ගොඩාක් හොඳයි. දැන් මේ මාස එකහමාරෙම එයාට බෙහෙත් ගෙනාවේ නෑ. දැන් මාස එකහමාරක් වෙනවා මං අරගෙන. මාස එකහමාරෙම ඩොක්ටර් බෙහෙත් ගත්තේ නෑ. ඇත්තටම හොඳයි. මොකද්ද අම්මා දරුවට තිබ්බ මේ තිබුණේ එයාට නිතරම මේ හෙම්බිරිස්සාව තිබුණේ. තෙල් එක ගෑවට පස්සේ අඩු වුණාද? අඩු වුණා. ඔව්. දැන් හෙම්බිරිස්සාව එන්නේ නෑ. නිතරම කොයි වෙලාවෙත් පිමුහුන් යනවා, කැස්සක් එනවා. අපි ලක්ෂ ගාණක් යට කරලා හිටියේ එයාට. ඒ වුණාට දෙයියනේ කියලා මේ තෙල් එක දාලා තාම ඉවරත් නෑ. තව චුට්ටක් භාගයක් විතර වගේ තියෙනවා. මං කොහොමත් ආයෙ එකක් ඕඩර් කරන්න හිටියේ. මේ දැන් ගොඩාක් දුරට හොඳ, ඇත්තටම හොඳයි. විස්තර හරි. හරි මිස්, එහෙනම් මං වැඩ පටන් ගත්තා. ඒකයි මේ කෝල් එක දැකලා ගත්තේ මං. හරි. හරි බොහොම ස්තුතියි. හරි.